දවසක් ඔයගොල්ලෝ හැමදෙනාටම අද මම ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් දෙයක් කියලා දෙන්න හදන්නේ. ඒ තමයි WhatsApp status වීඩියෝ එක කොහොමද ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. හරි අපි WhatsApp app එක ඕපන් කරගෙන මුලින්ම status බලමු. status වලට ගිහිල්ලා අපි වීඩියෝ එකක් තෝරගන්නවා. මම කලින් වීඩියෝ එකක් තෝරගන්නවා. දැන් අපි බලමු මේක කොහොමද ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඔයගොල්ලෝ යූස් කරන Samsung device එකක් නම් මුලින්ම ඒකේ තියෙනවා My Files කියලා app එකක්. My Files app එක ඕපන් කරගෙන පිළිවෙලින් My device ඊට පස්සේ WhatsApp කියන ෆෝල්ඩර් එකත් ඕපන් කරගන්න. ඊට පස්සේ media ඒකේ තියෙන්න ඕනේ සාමාන්‍යයෙන් statuses කියලා ෆෝල්ඩර් එකක්. ඒ ෆෝල්ඩර් එක ඇතුලේ තමයි photos, videos, status වල දාන සියලුම දේවල් ඒ ෆෝල්ඩර් එක ඇතුළට තමයි වැටෙන්නේ. ඒත් මෙතන එහෙම ෆෝල්ඩර් එකක් ඔයගලන්ට තකින්න හම්බෙන්නේ නැහැ. දැන් බලමු කොහොමද මේ ෆෝල්ඩර් එක ගන්න කියලා. ආයෙත් මුල ඉඳන් My Files app එක ඕපන් කරගත්තාම ඒකේ කෙලවර 33ක් වගේ ලකුණක් තියෙනවා. ඒකේ settings වලට ගිහිල්ලා show hidden files කියන එක on කරන්න. දැන් අපි ආයෙත් my device WhatsApp folder එකට ගිහිල්ලා media වලට ගිහිල්ලා බලුවාම ඔයගලන්ට දකින්න පුළුවන් statuses කියන folder එකක් ඇවිල්ලා තියෙනවා. දැන් මේ folder එක ඇතුලේ අනිත් status දාන ඔක්කොම දේවල් ටික තියෙනවා. ඒ කියන්නේ photos, videos වගේ දේවල්. දැන් අපි කලින් වීඩියෝ එක හොයාගමු. මේ වීඩියෝ එක ඔයගලන්ට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. මේ වීඩියෝ එක ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම මතක තබන්න මගේ YouTube channel එක subscribe කරන්න.